ඉතින් එහෙනම් අලුත් දවසක් අලුතින් ඩෙසර්ට් එකකින් අලුත් වීඩියෝ එකකින් ඔයාලගේ ආරංචියට ආවා මම චෙෆ් අසංක D&G pastry YouTube නාලිකාව සමගින්. ඉතින් මේ නාලිකාව පුරාවට මම ඔයාලට කියලා දෙන්නේ ගොඩක්ම හෝටල් වල වැඩ කරන අයට, රෙස්ටුරන්ට් වල වැඩ කරන අයට, කේක් ෂොප් වල වැඩ කරන අයට සහ ගෙවල් වල වැඩ කරන අයටත් මගේ වීඩියෝස් ගොඩක් වෙලාවට උදව්වක් වේවි. කේක් එකක්ම හදන්න ගාන්ෂ් කරන්න. ඉතින් මම අදාරගෙන ආවේ ටිකක් වෙනස්ම විදිහක්. මේක ලෙමන් කර්ඩ් එක. සාමාන්‍ය ලෙමන් කර්ඩ් කේක් වලට ඇතුළට ලේයර් වලට දාන්න පාවිච්චි කරනවා. ඒ වගේම උඩ ටොපින් එකක් විදිහටත් පාවිච්චි කරනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද මේ ටොපින් එක මේ කර්ඩ් හදාගන්නේ කියලා. ලෙමන් නෙවෙයි ඕනම පියුරි එකක් මේ මෙතඩ් එකෙන් ඔයාලට කර්ඩ් එකක් විදිහට හදාගන්න පුළුවන්. අපි යමු වීඩියෝ එකට. හොඳයි. හරිම සරලයි. මුලින්ම තියෙන අපිට ලෙමන් ජූස් ටික, ලෙමන් පියුරි ටික මෙන්න මේ විදිහට එක බෝල් එකට දාගන්න. ඒකටම සීනි ග්‍රෑම් 375 දාගන්නවා. ඒ බෝල් එකටම හෝල් එක භාගව තියෙන 6ක්. ඒ හෝල් 6 මම දාගන්නවා. ඊට පස්සේ එක් යෝක් ටිකක් තියෙනවා. ඒ ටිකත් මම දාගන්නවා. දාලා විස්ක් එකක් අරගෙන මේ ඉන්ග්‍රීඩියන්ට්ස් තුනම හොඳින් කලවම් කරගන්න. සාමාන්‍ය මේ කර්ඩ් එක හදන්න සාමාන්‍යයෙන් පැය 2ක වගේ කාලයක් ඔයාලට මේක ඩබල් බෝයිල් කරලා තියන්න ඕනේ. ඉතින් මේක තමයි ඩබල් බෝයිල් ක්‍රමය. ඔයාලා දන්නවා ඇති ගොඩක් වෙලාවට. ඉතින් ලෝ හීට් එකේ මේ වගේ ඩබල් බෝයිල් කරලා තමයි මේකේ බිත්තර ටික කුක් කරන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් පැය 2ක වගේ කාලයක් යනවා මේ රෙසිපිය අනුව ඔයාලා හදනවා නම් පැය 2ක වගේ කාලයක් යනවා සම්පූර්ණ බිත්තර එක කුක් වෙන්න. බලා ගන්න පුළුවන් මේ පැයකට පස්සේ කොහොමද කියලා මිශ්‍රණය මේ තියෙන්නේ. ඉතින් ටිකක් විතර දැන් සෙට් වෙලා තියෙන්නේ. අපි බලමු ඊළඟ පැයෙන් පස්සේ කොහොමද අපි හදාගත් ලෙමන් කර්ඩ් එක ඇවිල්ලා තියෙන්නේ කියලා. බිත්තර ටික සම්පූර්ණයෙන් කුක් වෙලා. පේනවද වෙනස? මේ පැය දෙකකට පස්සේ ඔයාලට පේනවා සම්පූර්ණයෙන් කර්ඩ් එක බිත්තර ටික කුක් වෙලා හරියට පයිප් කරන්න පුළුවන් ප්‍රමාණයකට වගේ දැන් ඇවිල්ලා තිනවා. ගොඩක් තික් වෙලා තිනවා. මෙන්න මේ වගේ එනකොට ඔයාලට පුළුවන් මේක සම්පූර්ණයෙන් ලිපෙන් බා ගන්න. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. මේක එකතු කරන්න ඕනේ බටර්. මොකද බටර් වලින් තමයි මේකේ සොෆ්ට් ගතිය රඳා පවතින්නේ. සහ ඔයගොල්ලන් කිලර් එකේ දාලා ගත්තත් මේ සොෆ්ට් එක මේ විදිහටම තියෙනවා. ඒ වගේම මේක බොයිල් කරන අතරතුරේ නිතර ඔයාලා මේක හැදි ගන්න ඕනේ නැත්තම් මේකේ බිත්තර යට අල්ලන්න නිසා. ඉතින් මෙන්න මේ විදිහට සොෆ්ට් බටර් ග්‍රෑම් 350ක් මම ඇඩ් කරගන්නවා. මේ 350 ඇඩ් කරගත්තාම පස්සේ මෙන්න මේ විදිහට මේකේ තියෙන රස්නියට මේ බිත්තර ටික මේ බටර් ටික දිය වෙනවා. ඉතින් බටර් ටික මේ දිය වුණාන් පස්සේ කලවම් වුණාන් පස්සේ දැන් අපි කර්ඩ් එක හදලා ඉවරයි. නමුත් තාමත් මේකේ හරියට මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික කම්බයින් වෙලා නැති වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි මේක බ්ලෙන්ඩර් එකක් අරගෙන නැවත වතාවක් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඒ වගේම බ්ලෙන්ඩ් කරන්න කලින් ජෙලටින් ග්‍රෑම් 10ක් දාගන්නත් ඕනේ. සමා වෙන්න මට ඒක අමතකුණා. ඉතින් මේ ජෙලටින් ටික දාගන්න. ජෙලටින් ටික දාගත්තාන් පස්සේ තමයි අපිට ඕනේ මේ මිශ්‍රණය බ්ලෙන්ඩ් කරගන්න. මෙන්න මේ විදිහට හෑන්ඩ් බ්ලෙන්ඩර් එකක් අරගෙන අපි මේ හදාගත්ත ලෙමන් කර්ඩ් එක සම්පූර්ණයෙන් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මොකද මේකේ සමහර මේකේ බිත්තර සහ මේ කර්ඩ් එක සමග එකතු වෙලා තියෙන මේ ඔක්කොම අමුද්‍රව්‍ය ටික එක කම්බයින් එකකට ගේන්න ඕන නිසා අනිවාර්යයෙන්ම
මේක හෑන්ඩ් බ්ලෙන්ඩර් එකකින් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේකෙදි වෙන්නේ සම්පූර්ණයෙන් බිත්තර ටික මේ මිශ්‍රණයත් එක්ක හොඳින් කලවම් වෙන එක. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් ගොඩක් සොෆ්ට් එකට දැන් මිශ්‍රණය අපි හදාගත්ත එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ අවස්ථාවේදී පුළුවන් අපිට පුළුවන් මේක වෙනම කන්ටේනර් එකට මාරු කරලා චිලර් එකේ එක රැයක් අනිවාර්යෙන් දාලා තියන්න ඕනේ. මේක මේ හදපු ගමන් අපිට පයිප් කරගන්න බෑ. ඉතින් ඒ නිසා මේක හදලා ඉවරලා වෙන බෝල් එකකට මාරු කරලා ශීතකරණේ එක දවසක් තියන්න. ඔබ වැඩ කරන හොටෙල් එක වගේ නම් චිලර් එකේ දවසක් මේක තියන්න. තියලා පව්වෙදා උදේට පුළුවන් ඔයාලට මේක පයිප් කරන්න ගන්න. අපි පව්වෙදා උදේ මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ හදාගත්ත කර්ඩ් එක ඊයේ දවසේ. ඉතින් මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් පයිප් කරන්න පුළුවන් විදියට දැන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් මම ඔයාලට මේක පයිප් කරලාම පෙන්නන්නම්. අපි මේ හදාගත්ත ලෙමන් කර්ඩ් එක මේ ටොපින් එක කොහොමද කියලා. ඉතින් මගේ යාළුවනේ මෙන්න මේ තියෙන අපි හදාගත්ත ඒ ලෙමන් කර්ඩ් එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලන්න පුළුවන්. ඉතාමත් අලංකාරව, ඉතාමත් ලස්සනට, ඉතාමත් ස්මූති විදිහට ලෙමන් කර්ඩ් එක පයිප් වෙනවා. ලෙමන් ටාට් හදන කොටත් මේ කර්ඩ් එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ලෙමන් වලින් රස කරන කේක් හදන්නත් ඔයාලට මේ ලෙමන් කර්ඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක තමයි යාළුවනේ අද මම අරන් ආපු වීඩියෝ එක. වීඩියෝ එක හොඳා නම් ලයික් කරලා කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.